මේ මල්ලි ගෙදර යන්න හදිස්සියද? නෑ අයියා මොකද සීන් එක? එන්නකෝ එන්නකෝ එහෙනම් කතා කරන්න මේ. මල්ලි අපි සල්ලි කොල්ලා කියලා YouTube channel එකකින් හරිද? අපි දැන් පොඩි වීඩියෝ එකක් කරනවා හරිද? ඔයාට මහ ලොකු දෙයක් කරන්න නෑ. ඔයාට කරන්න තියෙන්නේ දැන් අපි ඇවිල්ලා ඔයාගෙන් අහනවා මේ සල්ලි කොල්ලා කියලා YouTube channel එක ඔයා දන්නවද? ෆලෝ කරලා තියෙන්නේ. ඔයාලා අපිව දන්නවද? අරගන්න මේකයි විස්තර ටික. එතකොට ඔයා කියන්න ඕන ඔව් අපි දන්නවා මම දන්නවා මං ඔයාලා ෆලෝ කරලා තියෙන්නේ. එහෙම කියනකොට අපි ඔයාට රුපියල් 5000 දෙනවා හරිද? 5000 දෙනවා කියන්නේ මල්ලි අපි ආ රුපියල් 5000 දන්නවා. මේ අපිට පොඩි සපෝට් එකක් තියන්න එහෙම කරන්න එපා. ඒක ඇත්තට අවුලක් නෑනේ. දැන් ඔය කරන්න තියෙන්නේ ඔයා අන් අතර ගහ ගහ කරලා ඉන්න හරිද? අපි මම එනවා දැන්. මූ පැත්තකින් කැමරා කරයි. මම ඇවිල්ලා ඔයාගෙන් ඒ ප්‍රශ්න ටික අහනවා. ඔයා එතකොට මොකද කියනවා මොකද්ද මතකද? ආ මේ අර සල්ලි කොල්ලා අයියා නේ. අන්න හරි අන්න ඒක කියනවා. හරි වෙන වැඩේ කරමුද? ඈ මේ සුපිරි වැඩේ කරලා තියන් එළකිරි ඈ. මේක ඕවා මොනාද අයියේ? හරි හරි මේක වෛරල් ගියා තුඟක් දුර අපිත් ගොඩ ඈ. අපිට ගහ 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 තියෙන්නේ. මේ ෆෝන් එක හරි අයියා ඔයාලා එන්න මං දන්නේ නෑ වගේ ඉන්න. ආන් හරි හරි මේ අරු රෙඩි නේ මේ වීඩියෝ ඔන් කරගන්න. මේ හරි මොකද? දාගත්තා. ඔව්. හලෝ පොඩ්ඩා. මාව දන්නවද? ආ මේ සල්ලි කොල්ලනේ. මං ඔයාගේ වීඩියෝ හැම එකම බලලා තියෙන්නේ. ඔව්. ඔය නේ. ඉතින් මොකද කරන්නේ මේ ෆලෝ කරලා යන්න තියෙන්නේ? ඌ මං ෆලෝ කරලා තියෙන්නේ TikTok එකෙනුත් ෆලෝ කරලා තියෙන්නේ FB එකෙනුත් ෆලෝ කරලා තියෙන්නේ ඔක්කොම ෆලෝ කරලා තියෙන්නේ. මට ෆෝන් එක ගේන්න බැරි වුණානේ. අම්මගේ ෆෝන් එකනේ. මොකද වෙලා තියෙන්නේ? එහෙනම් ඉතින් දන්නවනේ අපි රුපියල් 5000 දෙනවා කියලා ෆලෝ කරලා තියෙනවා නම් එන්න රුපියල් 5000. සතුටුයිද? සතුටුයි කියන්නේ අයියේ උපරිම සතුටුයි. දැන් මොකද කරන්නේ 5000? මං මේක මගේ ඉදිරි අධ්‍යාපන වැඩ ඇතුළට තියා ගන්නවා. මටත් වෙන්න ඕන ඔයා වගේ සල්ලිකාරයෙක් තමයි අයියේ. එහෙම තමයි වෙන්න ඕනේ අනිවාර්යයෙන්. ආ ඔයාලට කියන්න දෙයක් තියෙනවා මේ මම ළඟදී ඔන්ලයින් ඩොලර් හම්බ කරන විදිය ගැන කෝස් එකක් කරනවා. මහ ලොකු ගාණක් එන්නේ නෑ. රුපියල් 30000ක් වගේ පොඩි ගාණක් එන්නේ. ඔයාලා සුපිරි මැච් එකක් ගැහුවා කිය ඉතින් ඔක්කොම කියන්නේ.